නාන්න යනවා රත්තරන් යාළුවනේ. මොකද කියන්නේ නාන්න යනවනේ ඔයා. පොඩ්ඩක් කෙලින් බලන්න. කෙලින් බලන්න වෙලා. මේ මෙයා මේ මොනවද නාන්න යනවා. පික්මී දානවා කියනවා. පික්මී දානවා. මේ ඒක අද යන්නේ ගන්නේ. ඒ වගේම අර කියනවා. ඒක මං හිතන්නේ පොයේට නිවාඩු ඇති. අපි යන්නේ අද ඩොඩේ ඇවිල්ලා ඉන්නේ. යාළුවනේ පාඩැල්ලේ නාන්න යන්නේ. නාන්න ප්ලේස් එක. සෙල්ලම් නෑ. අඩි 10ක් ගැඹුරුයි. ආය. ඒත් ගිලෙන්නේ නෑ. කිඹුල්ලු ගොඩයි. මෙයා නම් පායනවා. තෙල් වලින් ඇවිල්ලා ඉන්නේ කියන්නේ නෑ. මේ සෝසා දරස් සෝසා. සෝසා කරෝ. දරස් සෝසා. සෝසා මට අයුඩු. යාළුවනේ මෙයා මල් කඩනවා. කොල්ලෙක් එක්ක මල් කඩන්නේ සෙල්ලම් නෑ. කාටවත් කරන්න බැරි වැඩ කරනවා කරන්නේ. ඔය හායි කියන්නකො මල් කැඩුවා මං. හායි. කාත් එක්කද මල් කඩන්නේ? කොල්ලෙක් එක්ක නේද? නෑ කෙල්ලෙක් එක්ක. හායි හායි රත්තරන් යාළුවනේ. මොකද වෙන්නේ? පාඩැල්ලේ නාන ස්ථානයට අපි කෙමින් කෙමින් ළඟා වෙනවා. තව ටික දුරයි තියෙන්නේ. අපි නාන්න හොයාගෙන යන්නේ මේ. සුපිරි කැලයක් වගේ තැනකින් අපි යන්නේ. තව ටික දුරයි පෑඩැල්ලට. හොර කොල්ලෝ ටික. එල්ල දන්නේ නැත්තම් කොහාටද යන්නේ කියලා. ඔව් ඇත්තම කිව්වොත් අපි අපිට ඉස්සරහ හම්බ වෙනවා. ඉස්සරහ කිව්වා අපිට ඔව් තිසර කොල්ලගේ ප්ලේස් එක. සුපිරි ස්පොට් එකක් තියෙනවා කියලා. අපි මේ ගිහිල්ලා බලමු. අද්ද කැලේක එක්ක යනවා. කැලේකින් එක්ක යනවා. ඔව් රම්බුටන් වත්තකුත් තියෙනවා. ආ යාළුවනේ ඉතින් අපි මේ දැන් නාන්න තමයි යන්නේ මේ කැලෑ පාරකින් යන්න තියෙන්නේ. හරිම අමාරු ප්‍රදේශයකින් අපි යන්නේ. ඔව්. කැලයක් තියෙන. ඉස්සර තියෙනවා කිලෝ දෙකක්. එන්න ඒක. කැලයක් තියෙන්නේ. අම්මට සිහි වෙනවා කුසල්. ඔව් මේක වෙන්නත් නේ. මම මේ කරන්ට් අරුත් තියෙනවා මේ. පේනවනේ. මචං මදුද දන්නේ නෑ මෙතන. මද්දට ඔය. මෙතන මේක තියෙන්නේ කෑගල ඉඳන් බුලත්කොඩි පාරේදී ගැටියමුල ඉස්කෝලේ ගාවින් පල්ලේ පාරේ ආපුවාම කාගෙන් හරි ගමේ කාගෙන් හරි ඇහුවොත් කියයි මේ තියෙන තැන. අපිට මඟ පෙන්වන්නේ මේ තිසර ඉස්සරහින් යනවා සුදු පාටයක් ඇඳගෙන ආයේ මළ මිනිහා වගේ. ආයුබෝවන්. පොට දිගෙත් යන්න තියෙනවා. පරිස්සමෙන් යන්න ඕනේ. හද්ද කැලයක් තියෙන්නේ. මේක වැඩි කවුරුත් දන්නේ නෑ. මේ ගමේ කට්ටිය ඇරෙන්න පිට කට්ටිය නම් දන්නවා කියලා හිතන්නේ නෑ. කොටි ඉන්නවා කියලා අපිට ගමේ කට්ටිය කිව්වා. ඔව්. මේ මොන කොටිද කියලා අපි ආවා. එක්කෙනෙක් මිස් වෙලා අපිට. වයර් එකටවත් අහුණක් දන්නේ නෑ. අපි ආ බොයිස් අපි දැන් ප්ලේස් එකට ඇවිල්ලා ඉන්නේ. ප්ලේස් එක නම පාඩැල්ල. ඔන්න තියෙනවා බඩු කෑල්ල. සුපිරි ප්ලේස් එක මචන්ලා. කොල්ලෝ ටික. ඕන කට්ටිය එන්න පුළුවන් බුලත්කොළ පාරේ. ගැටියමුල්ල ඉස්කෝලේ ගාවේ පල්ලේ පාර ඇවිල්ලා අහන්න. යාළුවනේ නාලා ඉවරයි. කොල්ලෝ පොඩ්ඩ ඇදේට යන්නේ. එක්කෙනෙක් මේ අලි පන්නනවා. කොල්ලා කෙනෙක්. කොල්ලා කෙලින්. කොල්ලා. නෑ සෝසා නෑ සෝසා ඉවරයි. තවත් කෙනෙක් කෙවිත් මගේ පාරෙන් රසෙන් විසෙන් අඩු නැති ආත්මෙන් වදන් මරයි ලෙයක් උපන් අල්ප. 2 hours later. හින දෝතට අරගෙන දුක අලුයට මම වැල්ලුවාට ඕන මගේ හිනාව හොයන්න පරණ මාව මම කවද හරි නවතින මං පැතුව හීනේ ගාව ගඳුළු ඉපදුනා මං තා කෙලවරකට යාව අපි ගැන තනි වෙමු අවසන් අපේ කතාව. යෝ.